hello. Good morning travelers. ඔන්න අදත් අපි ඔයාලඟට ඇවිල්ලා ඉන්නවා තවත් ලස්සන vlog එකක් අරගෙන. අපි ඉන්නේ තවමත් මේ නුවර සංචාරයේ තවත් කොටසක් විදිහට තමයි මේ වීඩියෝ එකත් අරගෙන එන්නේ. අපි අද කඩබඩයක් තියෙනවා. ඔයාලව එක් කරගෙන යනවා අන්තන බර්ඩ් පාක් එකට. ෆස්ට් ටයිම් යන්නේ අපිත් මේ අපි ළඟට ආපු ගමන් අපි ඔයාලට කලින් වීඩියෝ එකක් ගෙනාවා හන්තාන වීඩියෝ එක. ඒ යමින් ගමන් තමයි මේ වීඩියෝ එකත් අපි ඔයාලට ගේන්නේ. හරි අපි ගිහින් බලමු බර්ඩ් පාක් එකට කොහොමද කියලා දැන. ඇහුනේ මෙන්න මෙතන නේ බෝඩ් එක තියෙනවා. ඔව් නේ. දාලා තියෙනවා මේ ඔයාලා හන්තාන ඉඳලම ඒ කියන්නේ පහළ ඉඳලා මුඩට එද්දි පාක් මේ බර්ඩ් පාක් එකේ බෝඩ් එක දාලා තියෙනවා නේ. ඔව්. මේ 10 මීටර 600. තියෙන බෝඩ් එක මීටර 600. පාක්යක් තියෙනවා. ඉතින් ගිහිල්ලා බලමු උඩට. උඩට යන්න තියෙනවා. අපි දැන් ඉන්නේ බර්ඩ් පාක් එකේ පාකින් ඒරියා එකේ. පාකින් ඒරියා එක තියෙනවා බලන්න පුළුවන්. මෙතන රෙස්ටුරන්ට් එකක් තියෙන පොඩි. මේ ඒරියා එකේ ඔයාගේ වෙහිකල් එක පාක් කරන්න පුළුවන්. මෙතනක් තියෙනවා. මෙතන බයික් පාක් කරන්න තියෙනවා. මෙතනින් උඩට තමයි වෙන්නේ බර්ඩ් පාක් එකට යන්න. හරි අපි උඩට ගිහලා බලමු. මෙතන තමයි guys එන්ට්‍රන්ස් එක තියෙන්නේ. අන්තාන බර්ඩ් පාක්. ආයේ මෙයාලගේ මෙතන මේ ඇඩ්වෙන්චර් තියෙනවා. ඒ කියන්නේ අර රයිඩ්ස් දාන්න පුළුවන් ඔයාලට අර ඔෆ් රෝඩ් වෙහිකල්ස් තියෙනවා. ඉතින් යන්න කලින් මේ සිටි එකේ ලස්සන view එකක් පේන තැනක් තියෙනවා. ටිකට් උඩ තියෙනවා කියන්නේ. මෙතන සිටි එක පේන තැන පොඩ්ඩක් බලමු. එතෙන්ට guys සිටි එක පේනවා ලස්සනට මේ. ආවල් බලා ගන්න පුළුවන්. ඒරියා එකට රෝඩින් තියෙන. උඩේ පේන මේ ඒරියා එකේ ගෙවල් තියෙනවා. අපි පාක් එකට එන්ටර් වෙනවා. ඊළ බලමු. මෙතනින් බෝඩ් එකක් තියෙනවා තව බෝඩ් එක. මම දැන් ඉස්සරහා තමයි ටිකට් කවුන්ටර් එකේ තියෙන්නේ. ඉස්සරහට ගිහින් බලමු. එන්නේ අර පැත්තෙන් එක්සිට් එක. අර යාළුවනේ මේ එන්ටර් වෙන ඒරියා එකේ ලස්සන බෝල් ආට්ටයක් තියෙනවා. අපි ඔයාලට ටිකක් පෙන්නුවා. ඔයාලට ෆොටෝස් ගන්න යූස් කරන්න පුළුවන්. බෝල් ආට් බලමු මෙතනින් හොඳ බෝල් ආට්ටයක් ප්ලේට් කරලා බෝල් ආට්ටයක් තියෙනවා.
ඉතින් මේ තියෙන වෝල් ආර්ට් වලට යූස් කරන්න පුළුවන් ෆොටෝස් ගන්න. මෙතන එකක් තියෙනවා. ලස්සන එකක්. අය මේ ඒරියා එකෙත් එකක් තියෙනවා. මා එන්ටර් වෙන්න තියෙන්නේ. ටිකට් එකක් කරගන්න. ඉතින් බලමු ටිකට් ප්‍රයිස් කොහොමද කියලා. නැග්ග. ටිකට් එකක් කරන්න. ටිකට් Eh? Ada. ini Meku bos. Hari-hari ini pakai tuh. Entah mana tiket kena hasil ya kayak gini. Itu balam hasil itu. Laba tu dia. Karena tiada restoran tu lah. Itu le. Kita nak buat strategi kan. Blue and gold Meku. Aduh Meku. Aduh apa? Teringnya tu belum ni. Wow, මෙතන මේ මාරයනේ ගහකොළ ටික. ලේනෙකුත් තියෙනවා බම් මේක. නෝ. නේ. දේනු ගිරව් ඉන්න ඕනේ එකට. ලව් බර්ඩ්ස්. Love bird ikin. Halo. සූර්යකාන්තට. මේක කන්නේ යා. welcome. මෙතනින් guys restaurant එකත් එක්ක මේ යයිගේ. Birds. Ini ni map එක. කුරුල්ලෙක් ගන්න ඕන. මැප්. Facebook lah. Tapur itu dari kilo. Sudu mau white peacock. Hi white peacock. Hello. White peacock. White peacock. Best work. Ano pa pura? Ini nggak bawa lupa teh. Ini namanya apa? Randan.
ගවේරියල් ඉතින් තවත් ගිරව් ටිකක් කතා කරන බෑල Hello. ඔයි කතා කරන්නේ නැහැ කපටි පොඩි කට්ටියක් විතර කතා කරන්නේ පෙත්තා දුන්නා කොල්ලගේ නම නමක් දාලා නැහැ නේ රෝසියන් රොසෙල් නේ කැන්ද නේද කතා කරනවද කැන්ද ස්පීක් රෝසි දෙන්නම කතා කරනවා ආහා Rosie. Hello. Rosie. Rosie. She's eating. She can speak. She can speak. Talk. Rosie. Angry. She's angry. කතා කරන විදිහ මෙතන උඩ දියැලක් තියෙනවා. අර මැප් එකේ දාලා තිබ්බා. අපිට සද්ද ඇහෙනවනේ. දියැල්. අපි උඩට ගිහිල්ලා බලමු. ඒරියා එකේ. උඩට යන්න ඕනේ. ලුටිනෝ රොසල්ලා. ඒ රොසල්ලා. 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 ඔයාලට ආයේ ෆොටෝ ගන්න ලස්සන ඒරියා එකක් තියෙනවා නේ. න කුඩු ටිකක් වගේ එල්ල පාට ඒරියා එකක් තියෙනවා. කොහොමද? ටිකක් මෙතන ගහමු. තවත් ගිරාප් පෙබේදයක් කහ පාට එකේ. හලෝ මාළුකුත් තියෙනවා. ඒතර සෙට් එකක් මෙන්න ඕනේ. අතු බිමත් ඉන්නේ. බුකස් බුකු බුකස් ලස්සන නේ කීක පාට. ආයෙත් කැමරා උඩත් ඉන්නවා සෙට් එක. බුවත් කෙනෙක් ඉන්න. බලමු මෙයා පොඩ්ඩක්. හෙලෝ බර්ඩි අඩු තනියම ඉන්නේ බා. අඩු තනියම ඉන්නේ නේ. ඇයි තනිය වෙලා? මේ ඉන්නේ කෑල්ල. අඩු ඉඳලා. හෙලෝ. හැංගිලා නේද ඉඳලා තියෙන්නේ. බලන්න. මේ නෑ කෑල්ල. කෑල්ල ලස්සනයි තර. Nice. Very nice.
පේන තාක් පොරක් තියෙන විච මායාකාරයි. Oh, birds. යාළුවනේ තව යාළු ටිකක් ඉන්නවා මෙන්න මේකේ. හලෝ. පුළුම් බෝල වගේ. උන් හීතලේ ගහයි ගහයි. ලස්සන එකෙක්ක ලස්සන මීයේද? ආ කපල් එකක් යාළුවනේ මෙන්න තඩි මීයෙක් ඉන්නවා. ඇවිල්ලා වැඩේ දෙනවා ගිරවුන් කෑම ටික. අඩෝ ඒ උබා. මුමේ මේ අන්නු යනවා එළියට යන්නේ නැහැ කිව්ට. අන්න ගුඩට ගියා. අඩෝ මු ජාති පොර. මු ගිරවුගේ කෑම ටිකට වැඩේ දෙනවා ඇවිල්ලා. අන්න තියෙන ගුල් ටික මේ. මු ඇති කරන්නේ නේ. අඩෝ ඇති කරන්නේ කිව්ද දන්නේ නැහැ නේ. ඇති කරන්නේ ඉතින් නැති නේ. අන්න අරින් එන එකක්. අතරින් මලු දාන්න. මෙතනින්. එකම එක. ගුල්වල කුඩු ඇති කරන එකෙක් දන්නේ නැත්නම් ගුල් වලින් එන එකෙක් දන්නේ. කොහොම හරි ඉන්නවා නේද? මෙහෙට තියනවද? තියනවා නේද? හා එක්සිට් එක නේද? thank you. මේ කන්ද උඩට යන්නේ ටික ටික. කන්ද උඩට විහිදෙන්නේ බන් ටික ටික මේ. යාළුවනේ කන්ද තියෙන්නේ මේ මෙතන උඩට විහිදෙනවා. බලාගෙන යන්න තියෙන්නේ. අනිත් ඒරියා එක මෙතන උඩට තියෙන්නේ. ෆිෂින් water source. කරත් ඒරියා එකක් තියෙනවා. අර එක්සිට් වෙනවා නේද හරි. මේක බලාගෙන යන්න මෙතන මොනවද තියෙන්නේ? කන්ද උඩම තියෙන්නේ තින්නේ. කන්ද උඩ මුදුරේම තියෙන්නේ. මේක මං කිව්වේ. නේ? නින් මෙදුරා. අඩි. ෂා. මරුනේ. මේ බලන්න යාළුවෝ. ඒක පාට මම ගොල්තු. ඊළඟ පොඩි කාලේ තමයි කොපි වල. මට දුන්න. සදාරම දුන්න. No, goldfish. Goldfish. Ada goldfish. Ini tak sih. Benar. සමහර මං හිතන්නේ අර ඔය යව්වල ඉඳලා හොනේ ආක්‍රමණශීලී මාළුට ඉන්නද? ඉතිසි. මරුනේ
ඉස්සරහට තියෙනවා. එතන ලස්සන සිටි එකක් පේනවා. සිටි එකක් පේනවා එතන. නුවර සිටි ඉසිය. බලුනේ තවත් මාළු. ඕනේකට අපි ආවා. Look up fish. පැනලා යන්න කතා කරා. මචං මොකෝ ප්ලෑන් එක? දෙන්නේ නැහැ. මොන්නේ. යවුනේ අපි දියල්ල බලන්න හිතාගෙන ආවේ. දියල්ල මේ දවස්වල ක්ලෝස්ලු. මාළු ටික තමයි බලන්න යන්නේ. මාළු ටික කියන තඩි මාළුනේ. මට උඩ තරම් බම්මුනේ. හලෝ. මට අමාරුවෙන් මගේ ඉන්නේ මේක. මේ සයිස් එකට මදි බං අන්න එහා පැත්තේ එකයි කරා. නේ? අදෝ. සයිස් එකට මට වෙන්නේ නේ මොකද? කිඹුලේ. මේ සයිස් එක. Big fish. No. Don't touch me. Attack, man. Please attack. Dia serang lagi ni. Dangerous. Untuk baca. අපි අර කලින් ගිය තැනත් එක්ක බලවන්නේ. ඇත්තටම අපි සුප්‍රීමත් වෙන්නේ නැහැ නේ ගානේ හැටියට. සාධාරණ නෑ. අසාධාරණ නෑ. පොඩි සතුරු ප්‍රමාණයක් ඉන්නේ. ඈ බලමුනේ. තව ඉන්නවද දන්නේ නැහැ. පහළට ගිහිල්ලා අපි ක්‍රීඩාම රිවිව් එකක් දෙන්නම් ගන්න. අම්තාන බොත්පා. යාළුවනේ එකපාර කුණාටුවක් ආවා. අපි දුවනවා හොගාල. ඈ යම් බලන්න අපිත් ඇතුළට. කුණාටුවක් ආවා එකපාර. තඩි අතක් කඩා වැටලා තියෙනවා මෙතන. මේකයි. Hey මෙන්න. ඒ මොකද? අන්සේ නේද? පාත්තේ. හංස පාත්තය. බුක්ක. හංස පාත්ත. Hello. Hello. හංසුනේ පාත්තේ. Tell me your gender. Hello. Terus set එකක් ඉන්නවා. හංස පාත්තේ මේ හංසේ. මුන් පාත්තේ. මුන් හංසේ. ආගත් ෂෝ. මෙතන ෂූටින් ඒරියා එකක් තියෙනවා නේ.
ෂූට් කරන්න හැකියි. ෂූට් කරන්න ෂූටින් ෂූට් කරන්න එරියයි. මෙතන යාළුවනේ ඔයාලට අර පහලින් ටිකට් එකක් අරගෙන ෂූටින් කරන්න පුළුවන්. නේද? ටාගට් ෂෝ experience the thrill of the show. Yeah. Quack quack. In the Macos. Big Maco. Hello Maco. Mungama doctor ini. Aduh, bicara kadang lagi. Hello. Tunggu deh. Kamu tak boleh minum. அதே இடத்துல செய்து எப்படிமா எப்படிமா சத்தா நீ ஒரு குழி வெளியே வந்துச்சு அபி நீ ஒரு குழி வெளியே வந்துச்சு Golden fish. Hello. Hi. Hello. Is that right? Ini ලස්සන බ කලර්ස් තියෙනවා සෑ ඈ මේ මොකද හලෝ ඔය යාර කොම්බලා හලෝ කො මේක ඇදත් තියෙන්නේ Hello. Man. Hello. Hello. So active. Hello. Baby birds. Hello. Nice. Circus. Hello. गिराव जाती है ने गिराव जाती है ने वो बहुत सब है live birds. Hello. He's sleeping. Horrible. Ini बोलो Indian fantail. Indian fantail. Ya. परवे जाती है. Oh. No. हाँ. Ini. Ya.
හරි යාළුවනේ අපි එක්සිට් වුණා. මෙතන ප්‍රශ්නයක් නැහැ තින්නේ. රිවිව් එකක් දුන්නොත් එහෙම ෆැමිලි එකට වගේ ඇවිල්ලා ඔයාලට ඔව් පොඩි ළමයින්ට ඔව් බලන්න පුළුවන් හොඳ තැනක්. අපි මේ කොළො දෙන්නේ නැහැ. අපි සත්තු ටික බලලා ඉතින් ආවා. ෆැමිලි එකට වගේ නම් ඔයාලට චිල්ඩ්‍රන් පාක් තියෙනවා. ඒ වගේ ඒරියාස් තියෙනවා. දියැල්ල තියෙනවා. දියැල්ල බලන්න දෙන්නේ නැහැ මේ දවස්වල වහලා තියෙනවා. දැන් රුපියල් 80ට පස්සෙකුත් නැහැ දෙන්නේ. හරි එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඔයාලටත් ඇවිල්ලා බලන්න පුළුවන්. කැන්ඩි වලට ආවොත් ඔයාලා හන්තාන සඳගිරි සෑය එහෙම වඳින්න ආවොත් මේ ඒරියා එකටත් ඇවිල්ලා යන්න පුළුවන්. හරි එහෙනම් අපි වීඩියෝ එක නතර කරනවා. මේ වගේ ලස්සන ට්‍රැවලින් වීඩියෝස් බලන්න කැමති අය channel එකත් එක්ක set වෙන්න, channel එක subscribe කරන්න, වීඩියෝ එක ගැන අදහසක් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. තාකෙන්ට බලන වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න හැමෝටම ජය වේවා.